ආයිබෝවන් මම ලක්ෂේන නායක සිංහලක් නෙහිමිනි ඔන්න අදත් මං ඇවිල්ලා ඉන්නවා ඔබ හමුවට. ඇයිද දන්නවද? විශේෂ පණිවිඩයක් කරාම්. මේ පණිවිඩේ එක විදිහකට බෝනස් එකක් වගේ. කොහොමද බෝනස් එක වෙන්නේ? ඔබ ආස නැද්ද සිංහලක් නෙහිමිනි? තත්වෙන් ඉහළටම යන්න. ඉහළින් ඉහළටම යන්න. ඔබගේ නාමය ඉහළම ගෞරවයකට පත් කරගන්න. ඔබගේ ව්‍යාපාරික ලාභ වැඩි කරගන්න. හැබැයි ඔබ ඒ සඳහා ලෑස්ති වෙන්න ඕනේ. ඔබ ළඟ අනිවාර්යෙන්ම කම්මැලිකම, අලසකම ඔබගේ ශබ්දකෝෂයෙන් අයින් කරලා දාන්න ඕනේ. නිතරම උද්‍යෝගමත් මනසකින් කයකින් ඔබ ඉන්න ඕනේ. ඔබ දන්නවනේ බුදුන් වදාළ ධර්මයට අනුව සිංහලක් නෙමෙයිනේ. සිතින් මනසින් කරන අකුසල් තුනක් තියෙනවා. පළවෙනි එක අවිද්‍යාව. දුක මොකක්ද කියලා තේරුම් ගන්න නැතුව ක්‍රියා කිරීම හේතු කොටගෙන දුකටපත් වීම. ඒ කියන්නේ චතුරාර්ය සත්‍ය අවබෝධ නොවීම. මං චතුරාර්ය සත්‍ය අවබෝධ නොවීම කිව්වේ සමහරට ඒක ඔබට බරපතල වචනයක් විදිහට තේරුම් ගන්න පුළුවන්. මං සරලව කියන්නම්කෝ. ඔබ කරන ක්‍රියාව, ඔබ මනසට ගන්න සිතුවිල්ල, ඒ තුලින් ඔබ දුකක් ඔබට ඇති වෙනවා කියලා නොදැන ක්‍රියාත්මක වීම තමයි අවිද්‍යාව කියලා කියන්නේ. හැබැයි ඔබට ඒක අවබෝධ කරගන්න නම් චතුරාර්ය සත්‍ය අවබෝධය කියන සූත්‍රයට දාලා බලන්න. මේ දේ කළොත් දුකක් ඇති වෙනවද? ඒ දේ තුල ඔබ පංචකාම සම්පත්තියට ගොදුරු වෙනවද? ඒකෙන් මිදෙන්න ක්‍රමයක් තියනවද? ඒ මිදීමේ ක්‍රමය මොකද්ද කියලා ඔබට ඒක මේ චතුරාර්ය සත්‍ය කියන කරුණු හතරට දාලා ඔබලා එළියට අරන් බලන්න පුළුවන්. දෙක ව්‍යාපාදය. සිතින් මනසින් කරන අකුසල්. දෙවිසිය, ක්‍රෝධය, වෛරය, තරහව, අමනාපය. මේ දේවල් මනසට එන විට ඔබ ජයග්‍රාහකෙක් වෙනවද සිංහලක් නෙමෙයිනි? කවදාවත් නැහැ. එතකොට ඔබගේ මනසට මාර්ගපාර්ශ්වික සිතුවිලි එන්නේ. යක්ෂයෝ, ප්‍රේතයෝ, භූතයෝ ඔබගේ මනසට ඇතුල් වෙනවා. නොයෙක් වද දෙනවා මනසට. මනස කඩම් වැටෙනවා. ජීවිතේ පා කියලා හිතන වෙලාවල් තියෙනවා. තුන්වෙනි එක මිත්‍යා දෘෂ්ටිය. මිත්‍යා දෘෂ්ටිය කියන්නේ මෝහය. තමන් නොදන්නා දේ තමන් ඇත්තක් කියලා හිතනවා. ඇත්ත දේ තමා බොරුවක් කියලා හිතනවා. ඒ නිසා ඔබ බෞද්ධයෙක් නම් ඔබ අවිද්‍යාවෙන් ගොඩ එන්න ක්‍රමය හදා ගන්න ඕනේ. අවිද්‍යාව කියලා කියන්නේ කෙලෙස් තිබීම හේතු කොටගෙන ඔබට අවිද්‍යාව කියන දේ බිහි වෙනවා. ඇයි ඔබ නිවැරදි දේ තේරුම් ගන්නේ නැහැ? අවිද්‍යාව කියන්නේ කුඹුරක් නම් ඒ කුඹරට අපි පැලවෙන්න ගහන බීජ තමයි සංස්කාරයෝ. ඒ බීජ ගැහැව්වට පැලවෙන්න වතුර පොහොරේ පැවැත්ම ගන්න අන්න විඥානය පහළ වෙනවා. විඥානය තුල මොකද වෙන්නේ? නාම රූප ඇති වෙනවා. නාම රූප නිසා ආයතන 6 අට ගන්නවා. ඇස, කන, නාසය, දිව, මනස, කය. ඒ තුල ස්පර්ශය ඇති වෙනවා. ඇහෙන් දකින රූප ඇහි ස්පර්ශයයි. කනින් අහන ශබ්දය කනේ ස්පර්ශයයි. නාසයෙන් දැනෙන ගඳ සුවඳ නාසයේ ස්පර්ශයයි. දිවට දැනෙන රසය දිවේ ස්පර්ශයයි. කයට දැනෙන පහස කයේ ස්පර්ශයයි. මනසට එන අරමුණු සිතුවිලි මනසේ ස්පර්ශයයි.
මේ ස්පර්ශය වුණ ගමන් අපි විදීම හට ගන්නවා. ඒ විදීම තුළ අපිට තණ්හාව ඇති වෙනවා. හැබැයි ඔබ විදීම ඔබට මෙහෙම නවත්ත ගන්න පුළුවන්. ඇහෙන් රූපයක් දකිනවා. ඒ රූපෙට මනාපිකුත් අමනාපිකුත් නැහැ. නැවත ඒ රූපේ දකින්න ඕන කියලා හිතන්නේ නැහැ. ප්‍රාර්ථනා කරන්නේ නැහැ. ඔබගේ ඇහෙන් රූපයක් දැක්කහම දැක්ක සැනින්ම ඔබ ඒ රූපයෙන් ඔබගේ හිත බැහැර කරගන්න ඕනේ. එතකොට ඔබ රූපයත් එක්ක බද්ධ වෙන්නේ නැහැ. බද්ධ වුණොත් තමයි තව තව ආසාව තව තව මට මේ රූපය බලන්න ඕන වුණොත් විතරයි ඔබේ තණ්හාව ඇති වෙන්නේ. ශබ්දෙත් එහෙමමයි. ගඳ සුවඳත් එහෙමමයි. දිවේ රසයත් එහෙමමයි. කයේ පහසත් එහෙමයි. මනසට අරමුණු සිතුවිලිත් ඔබ නැවත නැවත ඒවා ගන්න ඕන කියලා ප්‍රාර්ථනා කළොත් ඔබට ඒ දේ අත්දැකපු විගසම සිතින් ඒ දේවල් අයින් කරගන්න පුළුවන් නම් ඔබට ඒ දේ සිද්ධ වෙන්නේ නැහැ. එහෙම නොවුනොත් තමයි තණ්හාවට යන්නේ. තණ්හාව තුළ මොකද ඇති වෙන්නේ? උපාදානය ග්‍රහණය කරගන්නවා මේ මගේ කියලා. ඒ තුළ ඔබ කර්ම රැස් කරනවා. මොකටද? භවයක් ජාතියක් හැදීම නිසා. භවයක් ජාතියක් හැදුණු පසු උපත ඇති වෙනවා. උපත තුළ ජාති ජරා මරණ ශෝක දොම්නස් ඇති වෙනවා. එහෙමනම් ඔබ දුකක් ඇති වෙන්නේ හේතුවක් නිසා. හැබැයි ඒ හේතුව නැතිකොලොත් දුක ඇති වෙන්නේ නැහැ. ඒක තමයි පටිච්ච සමුප්පාදය කියලා බුදුරජාණන් වහන්සේ වදාළේ. ඔබ මේ ගුරු මීන රාශිගත වීම තුළ ජයග්‍රාහකෙක් වෙන්න මේ පටිච්ච සමුප්පාදය හොඳින් ග්‍රහණය කරගන්න ඕනේ. මම ඒක කිව්වේ. අවිද්‍යාව ඇති වෙන්න පුළුවන්, සංස්කාරය ඇති වෙන්නත් පුළුවන්, විඥානය ඇති වෙන්නත් පුළුවන්, නාම රූප ඇති වෙන්නත් පුළුවන්, ආයතන සය හට ගන්නත් පුළුවන්, සලආයතන හට පටන් ගන්නත් පුළුවන්, ස්පර්ශය ඇති වෙන්නත් පුළුවන්, විදීමත් ඇති වෙනවා. හැබැයි විදීමෙන් ඔබ නවත්ත ගන්න ඕනේ. තණ්හාවට ගියොත් ලොකු අමාරුවකයි වැටෙන්නේ. හරියට බුදුරජාණන් වහන්සේ වදාරනවා පිරිසක් එකතු වෙලා ගෙතෙල් කලගෙඩියක් වතුර යටට අරන් ගිහිල්ලා ඒ මුට්ටිය බිඳිනවා. එවිට මොකද්ද වෙන්නේ? සිංහලක් නිහිමියනේ. ඒ ගෙතෙල් වතුර යටම තියෙයිද උඩට එයිද? අනිවාර්යයෙන්ම උඩට එනවා. එසේම ඔබත් තිරුවන් සරණ ගොසින් පංචශීලය පංච අකුසලයෙන් වැළකී පංචශීලය ඔබ රකින්නෙක් බවට පත් වුණොත් හරියට සිංහලක් නෙමෙයි ඔබගේ ජීවිතයේ මීන රාශි ගත වීම මේ කුරු කියන ග්‍රහය විපරිත රාජ යෝග තත්වයකින් ඔබගේ නම ඉහළින් ඉහළටම ගෙනියනවා. තත්වෙන් උසස් භවෙන් උසස් බවට ගෙනියනවා. සමාජය තුළ යහපත් ප්‍රසිද්ධියක් ඇති කරනවා. ආදාය මාර්ග ඔබ බලාගෙන ඉති වැඩි වෙනවා. ඔබ කැමති නැද්ද සිංහලක් නෙමෙයිනේ? ඔන්න මම අවස්ථාව පාදලා දුන්නා. සිංහ ලග්න හිමියනේ ඔබේ ලග්නයට අනුව ගුරු ග්‍රහයට අයිති රාශි වන්නේ 5 වෙනි රාශිය සහ 8 වෙනි රාශියයි. 2022 අප්‍රේල් මාස 13 වෙනිදා සවස 3:50ට ගුරු මීන රාශි ගත වෙනවා. සිංහ ලග්න හිමියාට අනුව මීන රාශිය 8 වෙනි භාවයට අයිති වෙනවා. 5 වෙනි රාශිය තුලින් ඔබගේ බුද්ධි මට්ටම ගණනය කර මන බැලිය හැකියි. 8 වෙනි රාශිය තුලින් ඔබගේ මෝහය, මුලාවීම ඒත් එක්කම ඔබගේ විනාශය ගණන් කරලා බලන්න පුළුවන්. ගුරු මීන රාශි ගත වීම ඔබ ජය ලැබිය හැකි වන්නේ කෙසේද කියා ඔබ පළමුව සිතන්න ඕනේ. පළමුව සිංහ ලග්න හිමියනි ඔබට පළමුවෙන් ඒ නිවැරදිව අවබෝධ කරගන්න ඕනේ. මං කොහොමද ජයග්‍රාහකෙක් වෙන්නේ සිංහ ලග්න හිමියෙක් හැටියට ගුරු මීන රාශි ගත වුණාම? ඔබගේ නියම ශක්තිය තක්සේරු කරගන්න ඕනේ. පින්න සහිත බුද්ධිය සහිත ලිංගතුකම ආදරය සහිත සිංහ ලග්න හිමියා පැහැදිලිවම කර්මයට අනුවත් ධෛර්යමත් දියුණු වීමේ ආසාව ඇති වගකීම් යුතු තනතුරු වලට යෝග්‍ය කෙනෙක්.
තම ආත්ම ගෞරවය ආරක්ෂා කරගෙන කටයුතු කරන කෙනෙක්. හිතින් ක්‍රියාවලින් උසස් වෙන කෙනෙක්. කරුණාවන්ත අයෙක්. අනුකම්පා සහගත අයෙක්. ස්වාමිකමට අධ්‍යක්ෂක තනතුරු වලට පාලන කටයුතු වලට ඊටාම සුදුසු අයෙක් බවට පත් වෙනවා. තමන් දන්න දේ අර්ථවත්ව සරල ලෙසින් අන්නයට කියා දීමට හැකි වෙන කෙනෙක්. වික්‍රමාන්විතව සමාජයේ කැපී පෙනෙන යම්කිසි තත්වයක් ඇති කෙනෙක්. කුමන ජීවන තත්වයක වුවත් සිංහ ලග්න හිමියා එතන ප්‍රධානම පන්තියේ කෙනෙක් බවට පත් වෙනවා. පහත් අයට අසරණ අයට අගෞරවය කිරීමට අකමැති කෙනෙක්. ඔබ ගැන මනා ලෙස ඔන්න පැහැදිලි කර ගැනීමක් කරගත්තා. මං ඉස්සල්ලා කිව්වේ පින තියෙන සිංහ ලග්න හිමියන්ගේ හැටි. ගතිගුණ. ඔබ දැන් දැනගන්න ඕන ගුරු ග්‍රහය කියලා කියන්නේ කවුද කියලා. අපිට දියුණු වෙන්න උදව් කරන පුද්ගලයා ගැන අපි හොඳින් අවබෝධ කරගෙන තිබුණොත් ඔවුන් හොඳින් හඳුනාගෙන තිබුණොත් ඒ කෙනාට ඕන විදියට අපේ හැසිරීම් රටාව සකස් කරගත්තොත් සිංහ ලග්න හිමියනි බැරිද ඔබට නියම ජයග්‍රාහකයෙක් වෙන්න? අවුරුදු 15කට 20කට පස්සේ මෙවැනි තත්ත්වයක් අපිට උදා වෙන්නේ. එහෙනම් සිංහ ලග්න හිමියනි ගුරු කවුද? ගුරු කොහොම කෙනෙක්ද? ගුරුගේ මනුෂ්‍යයාට ලැබෙන යහපත මොනක්ද? අන්න ඒ පිළිබඳ හොඳ දැනුමක් ඔබ ඇති කර ගන්න ඕනේ. මන්ද බුදුරජාණන් වහන්සේ වදාරනවා කුසලය තමන් කරන දේ කුසලය මොකක්ද කියලා හරියට දැනගෙන කළොත් ඔබගේ කුසලය බලවත් වෙනවා. ඒ කොහොමද? යහපත් දෙයක් මං කරන්න කියලා සිතින් මනසින් අවබෝධ කරගෙන කරද්දී මොකද වෙන්නේ? සද්ධාව වැඩි. සද්ධාව වැඩි වුණාම මොකද වෙන්නේ? එතන පංචශීලයේ රැකෙනවා. රාගය, මොහය, දෙවිසිය එතනින් අයින් වෙනවා ඒ වෙලාවට. අන්න එහෙමයි ඒ කුසලයේ පින බලවත් වෙන්නේ. ඔබ හොඳ දෙයක් කරනවා. හැබැයි ඔබ ඒ දේ හොඳයි කියලා දන්නේ නැහැ. එහෙනම් අර සද්ධාව හිත තුළ මනස තුළ ඇති වෙනවද? ඒතර පින පොඩ්ඩක් බහල වෙනවා. කුසලයේ පොඩ්ඩක් බහල වෙනවා. ඒකයි මං කිව්වේ ගුරු කියන ග්‍රහය සිංහ ලග්න හිමියනි ඔබ හොඳින් හඳුන ගන්න ඕනේ. හේතුව එවිට ඔබට මේ අප්‍රේල් 13 වෙනිදා බදාදා දිනයක සවස් 3:59 ඔබගේ රාශියේ 8 වෙනි රාශියට පැමිණ සුවක්ෂේත්‍ර බලයෙන් විපරිත රාජයෝග තත්වයක්. විපරිත රාජයෝග තත්වයක් කියන්නේ නොසිතන ලෙස ඔබව ජයග්‍රහකයෙක් කරනවා. එහෙනම් මේ ජයග්‍රහණය ඔබට ලබා දෙන්න ඉන්න ග්‍රහය ගැන ඔබ හොඳින් දැනගෙන හිටියොත් ඔබට විශාල වාසියක් අත් වෙනවා. එතනින් සිංහ ලග්න හිමියනි ඔබට ස්වර්ගයෙන් බදු ජයග්‍රහී ජීවිතයක් ගත කරන්න. විශාලත්වය අතින් ගුරුතරුව දෙවෙනි වන්නේ සූර්යයට විතරයි සිංහ ලග්න හිමියනි. රශ්මිය පැතිරීමේදී ගුරු දෙවෙනි වන්නේ සූර්යයටම පමණයි. මේ ගුරු ග්‍රහය අප ජීවත් වෙන පෘථිවිය මෙන් 1300 ප්‍රමාණයකින් විශාල වෙනවා. මේ ගුරු ග්‍රහය ප්‍රමාණයට වඩා මැදින් පිටට නෙරලා තියෙනවා. පෘථිවිය මැදින් නෙරුම සැතපුම් 26ක් ඒ ගුරුතරුවේ නෙරුම 70ක්ම 5000ක්. මේ නිසා ගුරු උසට වඩා බොහෝ මහත් වෙනවා. ඒ කියන්නේ උසට වඩා බොහෝ පළල්. ගුරු ලග්නයේ සිට විටත් කේන්ද්‍ර ස්ථානයක සිට විටත් ගුරු මහදසා අන්තර්දසා විදිසා ලබද්දී මනුෂ්‍යයාගේ ශරීරයේ මහත් වෙන්නේ. ඒ නිසායි මහත් වෙන්නේ මොකක් නිසාද? සිංහ ලග්න හිමියනි ශරීරයට සැප ආහාර අනුභව කරන්ට අවස්ථාව ලැබෙන නිසා. එහෙනම් ගුරු නිතරම මනුෂ්‍යයාගේ දියුණුවට උදව් උපකාර කරන කෙනෙක්. මනුෂ්‍යයාගේ වැඩි දියුණුවට උවමනා කරන අභ්‍යන්තර හා බාහිර දියුණුව ශරීර වර්ධනය ශක්තිමත් කරන්න ගුරු. ඔබ අන් අය අතරේ දැකීමට කැමැති ගතිය වැඩි කරන්නේ ගුරු. ආශ්‍රිත ප්‍රිය උපද්දවන කෙනෙක් බවට ඔබ පත් කරන්නේ ගුරු ග්‍රහය. කුළුපඟ ගතිය වැඩි කරන්නේ අන් අය සමග එකට වැඩ කටයුතු කරන්න.
තරහක් බරහක් නැතුව. කොතනටත් කාටත් ගැලපෙන සෞම්‍ය ගතිය වැඩියෙන් ලබා දෙන්නේ ගුරු. ලෞකික දේ සම්බන්ධව පතල ඥානයක් ඔබට ලබා දෙන්නේ ගුරු. දුකට පත්වෙන අයට පිහිටවන අනුකම්පා ගතිය ඇති කරන්නේ ගුරු. විශ්වාසය ඔබට මෙන් මාන්න අයටද ඇති කරන්නේ ගුරු. මධ්‍යස්ථ සිතකින් මනසකින් යුක්ත පුද්ගලයෙක් බවට පත් කරන්නේ ගුරු. හොඳ සාමාන්‍ය දැනීමක් ඔබට ලබා දෙන්නේ ගුරු ග්‍රහය. කලබල නොවන වහ උස්පහත් නොවන කෙනෙක් බවට පත් කරන්නේ ගුරු ග්‍රහය. නිතර මතු දියුණුව අපේක්ෂා කරන්නට ඔබට ඔබ මෙහෙවන්නේ ගුරු කියන ග්‍රහය. බලාපොරොත්තු සහිත ජීවිත යාත්‍රාවක් ඔබට ලබා දෙන්න හැම විටම සූදානම් වෙන්නේ ගුරු ග්‍රහය. ඒකනේ සිංහ ලග්න හිමියනේ අතීතයේ පුරාණයේ සිට ගුරු ග්‍රහය ග්‍රහලොව ගුරු හෙවත් ප්‍රධාන උපදේශකයා ලෙස සලකන්නේ. මේ ගුරු බොහෝ ආගම් වලට සම්බන්ධ කරගෙන තියෙනවා. ආගම් ભેදකින් තොරව, ಜಾති ભેදකින් තොරව සෑම මිනිසෙක්ම ගුරු තරුවට දී තිබෙන නම ගුරුන් වහන්සේ. යුක්තිය පසදින්නා දෙවියෝ ආදී තේරුම් දීලා තියෙනවා. විටක ඍෂිවරයා කියලා කියනවා. ඔබගේ වාසනාව ගෙනන ඍෂිවරයා කියලා කියනවා. මනුෂ්‍යයාගේ වැඩි දියුණුවට, උසස් වීමට, අධ්‍යාත්මික බලය වැඩි දියුණු කර ගැනීමට උවමනා සියලු යහපත් දේ ලබා දෙන්න ගුරු. ඒට ප්‍රධාන වන්නේද ගුරුමයි. ගුරු තම ගෞරවය රැකගන්න උදව් කරන කෙනෙක්. දියුණුව ස්ථීර කරගන්න උදව් කරන කෙනෙක්. ගුරු ඔබට ඍජුකම ලබා දෙනවා. සමාජයට ප්‍රිය කෙනෙක් බවට පත් කරනවා. ආගම තුල රාජ්‍යයේ පවතින නීති ගාරුක භාවය ආදී උසස් ගුණධර්ම වලටද මූලික වන්නේ ගුරුමයි. උසස් පැවිදිකමද ගුරුගෙන්ම තමයි ලැබෙන්නේ. නිතරම සිංහ ලග්නෙමිනි ඔබට හොඳ නමක් ඇසීමට ඔබ සූදානම් කරන්නේ ඒ දේ ලබා දෙන්නේ මේ ගුරු කියන ග්‍රහය. ගුරුගෙන් ලැබෙන දේවල් මෙන්න උසස් ඉගෙනීම, වාසනාවන්ත භාවය, ශරීර සෞඛ්‍ය නිරෝගී භාවය, මව්පිය ගුරුවරුන්ට සැලකීමට ඇති ආසාව, චරිතයේ පිරිසුදුකම, ධනය ප්‍රසිද්ධිය, පින්වත් පුතුන්ගේ යහපත්කම ගුරු පුත්‍රකාරකයි, ගුරු ධනකාරකයි. ඔබට පින්වත් පුතුන් ලබා දෙන්නේ ගුරු. ඔබට ධනය ලබා දෙන්නේ ගුරු. ආගමික ස්ථාන, විද්‍යා ස්ථාන, ධාන්‍යාගාර, මුදල් රැස් කරන තැන්වලට අධිපති වෙනවා. ඒත් එක්කම සිංහ ලග්න හිමියනි ප්‍රායෝගිකව ඔබේ ලග්නය තුල 12 වෙනි අධිපතියා වෙන්නේ චන්ද්‍රයා. ඒ නිසා මේ 12 වෙනින් කතා කරන්නේ දේශපාලනය, වෛද්‍ය වෘත්තිය, නීති ශාස්ත්‍රය, නාවික ගමනාගමන කටයුතු. ඒත් එක්කම ඊළඟ ආත්මයට ඔබ යන විදිය ගැන. එහෙමනම් සිංහ ලග්න හිමියනි චන්ද්‍රයා ඉන්නේ මීන රාශියේ. ඒ කියන්නේ 8 වෙනි රාශිය. චන්ද්‍රයා ගුරු 8 වෙනි රාශියේ ඉඳන් අනිවාර්යයෙන්ම ඔබගේ ලග්නය දකිනවා. විපරිත රාජෝගයක් දෙන්න උත්සාහ කරන්නේ. එහෙනම් සිංහ ලග්න හිමියනේ වචනේ පරිසමාර්ථාර්ථම ඔබව ඉන්න රට, ඉන්න ප්‍රදේශය තුල බලවත්ම පුද්ගලයෙක් බවට පත් කරන්න ගුරු සූදානම් වෙනවා. ඔබගේ නාමයට ඉහළ ගෞරවයක් ලබා දෙනවා. ඔබගේ තනතුරු වැඩි දියුණු කරන්න උපකාරී වෙනවා. ඩබල් ප්‍රමෝෂන්, ට්‍රිපල් ප්‍රමෝෂන් ඔබට ලැබෙන්න පුළුවන්. ඒ විතරක්ද? හිතලා බලන්නකෝ. ඊළඟට ඔබව ක්‍රියාකාරී පුද්ගලයෙක් බවට පත් කරන්න උත්සාහ කරනවා. ඒ එක්කම
මේ චන්ද්‍රයාගේ සහයෝගයේද ගුරුට ලැබෙන අවස්ථාවක් විශේෂයෙන්ම සිංහ ලග්නයේ මිනි ඔබගේ කේන්දරයට අනුව. ඒ කියන්නේ ඔබට යම්කිසි අධ්‍යාත්මික බල ශක්තියක් ඔබගේ ජීවිතය තුළ නව හැරවුම් ලක්ෂයක් දුකෙන් මිදෙන්න පුළුවන් මාර්ගය සොයාගන්නට ඔබ දරන උත්සාහය සාර්ථක කරන්නට මේ ගුරු මීන රාශිගත වීම ඔබට බොහෝ උපකාරී කර ගන්න පුළුවන්. පළමුව සිංහ ලග්න හිමියනි, ගුරුට අයිති පස්වෙනි රාශිය තුල ඔබ නියෝජනය කරන දෑ ගැන ඔබ හොඳ අවබෝධයක් ගන්න ඕනේ. පස්වෙනි රාශියෙන් ඔබේ ඉගෙනීම, ක්‍රීඩා, කලා හැකියාවන් ගැන කියවෙනවා. ඔබගේ ආදරය දරුවන් ගැන කියවෙනවා. ඔබ තුල ඇති නුවණ, බුද්ධිය ගැන පැහැදිලි සත්‍යරුවක් ලබා ගැනීමට හැකි වෙනවා. ආගම් දර්ශනය පිළිබඳ ඥානය, ගන්ත්‍රකරණය, නැටුම් මහා සින්දු කීමේ හැකියාව, ඒ පිළිබඳ දැනීම, ආදරය, ආලය, පෙර ජම්මය, නාභියෙන් උඩහා පහළ ප්‍රදේශය, බඩ ප්‍රදේශය, හෘදය කියන පැති ඔක්කොම මේ පස්වෙනි රාශියට අයිති වෙනවා. ඒත් එක්කම ගුරු 8 වෙනි රාශියේ හෙවත් මීන රාශියට පැමිණීම ජ්‍යොතිෂයට අනුව ගුරුට අයිති රාශියක්. මේ මීන රාශියට ස්වක්ෂේත්‍ර බලයෙන් පැමිණෙනවා. ජ්‍යොතිෂ විද්‍යාව තුළ මේ හඳුන්වන්නේ විපරිත රාජයෝග තත්වයක් හැටියට. මොකද මේ විපරිත රාජයෝග තත්වයක් කියන්නේ? සියලුම තමාට අහිත කර විෂම වූ නරක අලාභය අපකීර්තිය විනාශය මේ සියලු දේවල් නවත්තලා ඔබව කුමන වූ වංශයකින් මේ ලෞකික ලෝකයේ තුල දියුණුවන්නෙක් බවට පත් කරනවා. ඒක තමයි විපරිත රාජයෝගී තත්වයේ නියම අර්ථය. එය ඔබවත් නොහිතෙන විදියට. නමුත් මීන රාශියට එනම් 8 වෙනිට ගුරුගේ පැමිණීම ඔබගේ ඉගෙනීම, ක්‍රීඩා, කලා, ආදරය පිළිබඳ කටයුතුවලදී ඔබ යම් අධිමානයක් අනුව වැඩ කරන්නෙක් බවට පත් වෙන්න පුළුවන්. ඒ නිසාම ඔබ ඒ සම්බන්ධව එදිනෙදා වැඩ කටයුතු වල අධි තක්සේරුවක් නිසාම ඔබ ඒවා එදිනෙදා ප්‍රගුණ කරන්න අකමැති වෙනවා. ඔබගේ හිත ඔබව රවට්ටන්න පුළුවන්. ඒ කොහොමද? දැන් ඔය පාඩම් කරන්න ඕනේ. ඔබට ඕක කරගන්න පුළුවන්. අන්තිම මොහොතේ පාඩම් කරපුවාම ඔය ඇති හොඳට සමත් වෙන්න පුළුවන් කියන සිතිවිලි ඔබ ළඟට එවනවා. ඒ තුල ඔබ මොකද කරන්නේ? ඉගෙනීම, ක්‍රීඩාව, කලා කියන කටයුතු වල එදිනෙදා දෛනික වැඩ කටයුතු කල් දානවා. පස්සට දානවා. පස්සේ කරනවා කියලා හිතනවා. එහෙම නැත්තම් තමා හොඳ අවබෝධයකින් ඉන්නවා මේ ශේෂ්ත්‍රයන් ගැන. වෙනත් කෙනෙක්ගේ අදහසක් ඔබ හිතට අරගෙන ඔබ ඔබගේ නිගමනයන් අත්හැර අර වැරදි උපදේශය තුල ගමන් කරමින් ඔබ අසාර්ථක වෙන්න පුළුවන්. එතන මෝහයක් ඇති වෙන්නේ. මොකද මේත් ඔබ අවබෝධ කරගන්න ඕනේ. තමන් දන්න දේ නිතරම ප්‍රගුණ කරන්න ඕනේ. මෙනෙහි කරන්න ඕනේ. මේ ප්‍රතිඵලය ලබන්න නම්. මේ නිසා එදිනෙදා වැඩ කටයුතු වලදී ඔබ ඔබගේ කටයුතු අතපසු නොකරන කල් දමන අන්තිම මොහොතේ කරන්ට යාම ලැබිය යුතු හොඳ ප්‍රතිඵල නොලැබී යාමට ඉඩ කඩ ඇති කරනවා. නිකමට හරි මේ අප්‍රේල් 13 වෙනිදා ඉඳලා ඔබගේ ශාරීරික ක්‍රියාකාරීත්වය එහෙම වුණොත් ඔබ වහම මිදෙන්නයි මම මේ ඔබට මේ දේ අවබෝධ කරලා දෙන්නේ. එහෙනම් යහපත් ප්‍රතිඵල ලබන්න කොහොමද? ඔබ ඔබව රවට්ටන්නට කිසිවෙකුට ඉඩ නොදිය යුතුයි. ඔබගේ හිත නුවණට මුලාවට, ඒ කියන්නේ ඔබගේ හිත නුවණ මුලාවට හසු වීමට ඉඩ නොදිය යුතුයි. ඔබගේ අලසකම, කම්මැලිකම ඔබගේ මනසින් කයින් ඉවත් කළ යුතුයි. නිරතුරුව ඉතා උද්‍යෝගමත්ව වැඩ කරන අයෙක් බවට පත්විය යුතුයි. ඉගෙනීම තුල සිටින ඔබ ආදර පැටලිලි වලින් ඉවත්ව සිටිය යුතුයි. නැත්නම් ඉගෙනීමට බාධා ඇති වෙන්න පුළුවන්.
ආදරයක අමීර වේදනාත්මක දුක ඔබට දරා ගන්න බැරි වෙන්න පුළුවන්. මන්ද ඔබ අධික කරුණාවන්තකම අනුකම්පා සහගතය ඔබව එවැනි අවස්ථාවකදී දුර්වල අයෙක් බවට පත් කරන්න පුළුවන්. ආදරයන් පල නොදරන කාලයක් ද විය හැකියි. හැබැයි ආදරේ පල දරන එකක් බවට පත් කරගන්න පුළුවන්. ඒ කොහොමද? ඔබ අලස නොවිය යුතුයි. කම්මැලි නොවිය යුතුයි. අතීතයේ ශෝකජනක සිතුවිලි නිරන්තරයෙන්ම තමාගේ මනසට අරන් වැළපෙන කෙනෙක් නොවිය යුතුයි. අනිත් පැත්තෙන් ඔබ විවාහක නම් අන් අයගේ ගැටලු ගෙදරට ගෙනල්ලා කතා කිරීමෙන් වැළකිය යුතුයි. ඒ ගැටලු කතා කරන්න ගියොත් බිරිඳ එක මතයකත් ස්වාමියා එක මතයකත් ඉඳීම හේතු කොටගෙන ඔබ දෙදෙනා විරසක වෙන්න පුළුවන්. නමුත් ගුරු පහට අධිපති වෙලා 8 වෙනි තමාට හිමි රාශියේ සිටීම හේතු කොටගෙන ඉගෙනීම ක්‍රීඩා කලා කටයුතුවලදී ඔබ නොසිතන ලෙසින් ඔබගේ නාමය ඉහළම ගෞරවයකට පත් කරවනවා. උද්‍යෝගිමත්ව කලට වෙලාවට වැඩ කිරීම නිසා ඔබ තත්වයෙන් උසස්ම තත්ත්වයන් කරා ඔබට ගමන් කරන්න පුළුවන් වෙන්න පුළුවන්. තම ගෞරවය රැකගන්නා ආඩම්බර බලවත් කෙනෙක් බවට පත් වෙන්න පුළුවන්. උසස් අදහස් ඇති නිසා විශ්වාසවන්තකම නීතිගරුකකම තියෙන අයෙක් බවට පත් වෙන්න පුළුවන්. ඒ විතරක්ද? බලවත් කෙනෙකු සමග ස්ථිර ආලයක් මුල් කොටගෙන විවාහ වීමටත් අවස්ථාව උදා කරගන්න පුළුවන්. රාජ්‍ය තන්ත්‍රවලින් අනුන් නොදන්නා වැඩවලින් සිංහ ලග්න හිමියනි ඔබ පැහැදිලිවම ආදායම් ලබන්න දක්ෂයෙක් බවට පත් වෙනවා. ඒ තුළ ඔබ ඉහළම ගෞරවයකට පත් වීමට ඉඩකඩ සලස්වනවා. ඔබගේ නම අන් අය අතරේ රැව්පිලි රැව් දෙන්න පුළුවන් කාල සීමාවක් බවට පත් කරන්න පුළුවන්. යුක්තිය විසඳීමේ හා අපරාධ පරීක්ෂණයේ සුපිරි තීනු නුවණක් ඔබ තුළ ඇති වෙන්න පුළුවන්. නිරන්තරයෙන්ම ප්‍රගුණ කිරීම මත තම පෞරුෂත්වයේ නුවණ ලිංගතුකම තුළ ඔබට හතුරෝ පවා ඔබගේ කලන මිතුරෝ බවට පත් කරගන්න පුළුවන්. ඉතාමත් ප්‍රීතිමත් භාවයෙන් කල්ගෙවීමට ඉඩ ප්‍රස්තාව ලබන්නෙක් වෙන්න පුළුවන්. ඒ විතරක්ද සිංහ ලග්න හිමියනි? මැණික් ගැරීම, මිනිරන් ඇහැරීමෙන් ඔබ ලබන ආදායම් වේගවත්ව වැඩි වෙන්න තියෙන්නේ. ගෘහ හා විවාහ ජීවිතය ඉතා ගෞරවනීය එකක් බවට පත් කරගන්න පුළුවන්. සිංහ ලග්න හිමියනි, පින්වත් දරුවන් ඔබේ පවුලට එකතු වෙන කාලයක්. ඒ නිසා විශේෂයෙන් පින්වත් පුතුන් ලබන්න නම් ඔබ අනිවාර්යයෙන්ම මුසාවාදා වේරමණී සික්ඛාපදං කියන සිල්පදේ සමාදන් විය යුතුමයි. බොරු කියන්නේ නැහැ, කේලම් කියන්නේ නැහැ, හිස්වචන කියන්නේ නැහැ, පරුසවචන කියන්නේ නැහැ. පින්වත් පුතුන් ඔබගේ පවුලට අහිමි වෙන්නේ ඔබ මේ කියන දේවල්. ඒ කියන්නේ ඔබ බොරු කියන්නෙක් නම්, කේලම් කියන්නෙක් නම්, හිස්වචන කියන්නෙක් නම්, පරුසවචන කියනෙක් නම් පින්වත් පුතුන් ඔබේ පවුලට ලැබෙන්නේ නැහැ කියන එක අප ගෞතම බුදුරජාන් වහන්සේ තේතිය ජාතකය වදාරන අවස්ථාවේදී අපට පෙන්වා දී තිබෙනවා. ඒ වගේම ඔබට දැනට සිටින දරුවන් උසස් තත්වයන්ට පත් කරන්න පුළුවන් මේ ගුරු මීන රාශිගත වීම. ගුරු මීන රාශිගත වීම ඔබගේ චිත්ත ධෛර්යය වැඩි කරනවා. බලය හා ඔරුතු දෙන ගතිය වැඩි කරනවා. ඥානයත් ක්‍රියාශූර ස්ථීර ප්‍රතිපත්ති ඇති කෙනෙක් බවට පත් කරනවා. යුක්තියේ පිහිටි ධර්මිෂ්ඨ කෙනෙක් බවට පත් කරනවා. පරිවර්තනයක් ඇති වෙන්නේ. ඉතා විශ්වාසවන්ත ශක්තිමත් කෙනෙක් බවට පත් වෙනවා. අමුදරුවන්ට ඉතාම ඇල්ම ඇත්තෙක් බවට පත් වෙනවා. සුවකීය ඥාති වර්ගයාට ඔබට ප්‍රධාන කෙනෙක් බවට පත් වෙන්න පුළුවන් ඔවුන් අතරේ. ධනය ලබන්නේ බවට ඔබට පත් වෙන්න පුළුවන්. අන්ධ භක්තියෙන් ඔබට ඔබ මුදා ගන්න පුළුවන් වෙනවා. ඉගෙනීම තුළ සාර්ථක අයෙක් බවට ඔබට පත් වෙන්න පුළුවන්. නුවණ ඇති බුද්ධිමතෙක් ලෙස
සිංහලක් නෙහිමිනි. ඔබ අන් අයගේ පිළිගැනීමට ලක්වීමට බොහෝ ඉඩකඩ ලැබෙන කාලයක් මේ අප්‍රේල් මාස 13 වෙනිදාගෙන් පසුව. පැහැදිලිව ඔබගේ නුවණ ඉගෙනීම අත්දැකීම් නිසාම ඔබගේ ආදායම් වඩා වේගවත් ලෙස ඔබට යහපත් කර ගැනීමට හැකියාව කාලේ උදා වෙනවා. යහපත් මිනිසුන් අතර මහජනය අතර ඔබ ප්‍රසිද්ධියට පත් කරනවා යහපත් අයෙක් පුද්ගලයෙක් ලෙසට. සමාජයේ ගෞරවයක් ලැබීමට හිමිකම ඔබට තියෙනවා සිංහලක් නෙහිමියනි. ඔබගේ ආදායම් මාර්ග වඩා ශක්තිමත් කරනවා. අනාගතයේ පෙනෙන නුවණින් යුතුව ඔබ වැඩ කරන්නේ බවට පත් වෙනවා. කලන මිත්‍රත්වයකින් යුතුව උසස්ම හිතකින් යුතුව ඔබට කටයුතු කරන කෙනෙක් බවට පත් වෙනවා. උසස් අය ආශ්‍රය කිරීමට ඔබට ලැබෙනවා. සමාජයේ හා මිතුරු ගෞරවය හොඳින් ආරක්ෂා කරගන්නා කෙනෙක් බවට ඔබ පත් වෙනවා. මම මේ දැන් කතා කරන සිංහලක් නෙමෙයි ඔබගේ විවාහයේ තවත් පැත්තක් ගැන. කලින් නෑ සම්බන්ධයක් ඇති කෙනෙකු සමග හෝ උසස් ගුණයක් සලකාගෙන ඔබට යහපත් විවාහයක් ඇතිවීමට ඉඩ කඩ ඇති කරනවා. ඔබ ඉගෙනීමට දක්ෂයෙක් කරනවා. හිත උසස් කරගෙන මානසික ධර්මය අවබෝධ කරගෙන ඔබට යම්කිසි අධ්‍යාත්මික බල ශක්තියක් ලැබීමට මාර්ගය මේ ගුරු කියන ග්‍රහයා මීන රාශිගත වෙලා ඔබට විවෘත කරලා දෙනවා. ඔබ තීක්ෂණ නුවණ ඇත්තෙක් වෙනවා. සත්‍යවාදී වචන හා සම්‍යක් දෘෂ්ටිය ඇත්තෙක් වෙනවා. ඉගෙනීමේ දක්ෂයෙක් පණ්ඩිතෙක් බවට ඔබ පත් වෙන්න පුළුවන්. ඒ කියන්නේ සැමට උපදෙස් දෙන්නෙක් බවට ඔබට පත් වෙන්න පුළුවන්. ඒ මාර්ග වලින් රාජකාරී වලින් ධනය ලබන අයෙක් බවට ඔබ පත් වෙනවා. ඔබ ඉගෙනීම ක්‍රීඩාව කලාව ඔබගේ නුවණ තුල සමාජය තුල යහපත් ප්‍රසිද්ධ මිනිසෙක් විදිහට ඔබව අන් අය විසින් හඳුනා ගන්න කාලයක් උදා කරන්නේ. යන තැන්වල ඉහළම පුටුවල සමසමව ඉඳගන්න ආසනයක් ලැබෙන අයෙක් බවටයි මේ ගුරු මීන රාශිගත වෙලා සිංහලක් නෙහිමිනි ඔබට මේ ප්‍රමුඛත්වය ලබා දෙන්නේ. 8 වෙනි රාශිය වන මීන රාශිය නියෝජනය කරන දේවල් ගැන දැන් අපි සොයා බලමු. මොකද ගුරු ග්‍රහයා මේ අප්‍රේල් 13 වෙනිදා බදාදා දින සවස් 3:50ට පැමිණෙන්නේ මේ 8 වෙනි රාශියටනේ. 8 වෙනි රාශිය තුල ඔබ ජීවත් වෙන ආයුෂ ගණනය කරන්න පුළුවන්. ඔබගේ මරණය කෙසේ සිදුවන්නේද කියලා සොයා බලන්න පුළුවන්. හිත පිළිබඳ අවුල් පිස්සු වැටීම්, අනුන්ගේ දේපල අයිතිවීම නොවීම, විවාහයෙන් දායද ලැබීම හෝ නොලැබීම, කොටස්කාර ව්‍යාපාරවලින් ලැබෙන ලාභ හෝ අලාභ, භාර්යාව, ඒ කියන්නේ තමා විවාහයටපත් වෙන භාර්යාවට එහෙම නැත්නම් ස්වාමියට ඇතිවන අසනීප, මාරක අපල, විවාහ ජීවිතයේ දුකින් කෙළවර වීම, දුක් කරදර සිත්ඇවුල්, ඔබගේ ඇඟපසගේ රහස් ප්‍රදේශය, මේ සියලු දේවල් ඔබට මේන් දැනගන්න පුළුවන්. දැනට ඔබ විවාහක නම් ඔබගේ බිරිඳ ස්වාමියා අසනීප වීමට හෝ නීති චෝදනාවලට ලක්වීමට ඇති මාර්ග වහා විවෘත කරනවා. විවාහ නිසා දුක් කරදර වැඩි කිරීමට ඉඩ ඇති කරනවා. ඔබ දෙදෙනා අතර අනෝබෝධයට දුකට පත්වීමට ඉඩ ලබා දෙනවා. ඒ නිසා නිතර හොඳ සිහියෙන් ඔබ වැඩ කටයුතු කරන කෙනෙක් බවට පත් වෙන්න ඕන. විශේෂයෙන්ම ඔබට මේ අයහපත් තත්ත්වයක් උදා වෙන්නේ මේ ආකාරයටයි. 8 වෙනි රාශියට ස්වක්ෂේත්‍ර බලයෙන් ගුරු පැමිණෙනවා. ඇවිල්ලා ඔබට උච්ච සැප දෙන කාමරය අයිති වෙන්නේ ඔබගේ 12 වෙනි නවාංශකයට. එහෙනම් දුක කරදර ඇති වෙන්න පුළුවන්. ඇයි ඒ? ඔබ බොහෝ අනිත් අයට අනුකම්පා කරන්න යනවනේ.
ඒ අනුකම්පා කරන්න ගිහිල්ලා ඔබට අනුකම්පා කරන්න කෙනෙක් ඔබ නැති කරගන්නවා. ඔබ අන් අයට අනුකම්පා වෙනවා. හැබැයි ඔබ ගැන සොයන්න ඔබගේ කරදරවලදී ඔබ ඉන්න තත්ත්වය බලන්න කිසි කෙනෙක් ඉදිරිපත් වෙන්නේ නැහැ. විශේෂයෙන් මේ විවාහයට සම්බන්ධ දෙයක්. ඒ නිසා ඔබ ස්වාමියෙක් විදියට ඔබ වැරදි කාම සේවනයේ යෙදුනොත් ඔබට ලස්සන බිරිඳක් එද්දී බිරිඳ අත්හැර වෙනත් පර ස්ත්‍රීන් ඔබ ආශ්‍රය කළොත් ඔබ බිරිඳක් විදියට ඔබට කඩවසන් ස්වාම පුරුෂයෙක් ඉද්දී ඔබේ ස්වාමියා ඉන්න අතරම වෙනත් පරපුරුෂ සේවනයේ යෙදුනොත් ඔබට අනිවාර්යයෙන්ම ගුරු මේ වර්ෂය තුල දුකක් ඇති කරනවා විවාහය තුල. ඒ කොහොමද? ඔබගේ බිරිඳ හෝ ස්වාමියා අසනීප කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබගේ ජීවිතය තුල ඔබ තනි පුද්ගලයෙක් බවට පත් කරන්න පුළුවන්. එසේත් නැත්නම් අනුන්ගේ ගැටලුවකට හෝ ඔබට නීතිමය චෝදනාවකට ගොදුරු වෙන්න මාර්ගයක් විවෘත වෙන්න පුළුවන්. ඔබට රැයට නිින්ද නොයන කෙනෙක් බවට පත් වෙන්න පුළුවන්. නපුරු හීන දකින කෙනෙක් බවට පත් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අමනුෂ්‍ය දෝෂ හරි පහසුවෙන් ඔබ වෙත ළඟා වෙන්න පුළුවන්. ඒ දේත් නැති කරගන්නත් ඕන ඔබ. විශේෂයෙන් වැරදි කාම සේවනයෙන් ඔබ සහ මුලින්ම අයින් වෙන්න ඕනේ. මොකද මේක ඔබගේ ජීවිතයේ ජයග්‍රහණය ගැන කතා කරන කාලයක්. සුළු කරුණකින් ඔබ මේ වැරද්ද කළොත් ඔබට ජීවිතේ ආපසු සෑම දිනක පසු තැවෙන්න වෙන සිද්ධියක් විවාහ ජීවිතය තුළ ඇති වෙන්න පුළුවන්. ඔබ එයින් අයින් වෙන්න නම් පළමුවෙන්ම පංචශීලය ආරක්ෂා කරන කෙනෙක් බවට පත් වෙන්න ඕනේ. මොකද පංචශීලය ආරක්ෂා කරන කෙනෙක් ගාවට අනිවාර්යෙන් අමනුෂ්‍යයකට කිට්ටු වෙන්න බෑ. එය මම කොහොමද දන්නේ? දිනක් අප ගෞතම බුදුරජාන් වහන්සේ ගිරිගුජ පර්වතයේ වැඩවසන කාලයේදී සතරම් මහ දෙවරු වෛසවුණු සතරම් මහ දෙවියන් වහන්සේ ප්‍රමුඛ කොටගෙන ගිරිගුජ පර්වතයට ගිහිල්ලා ආටනාටි සූත්‍රය පිළිගන්නවා. ආටනාටි සූත්‍රය පිළිගන්වමින් වෛසවුණු සතරම් මහ දිවදරජන් වහන්සේ බුදුරජාන් වහන්සේට කියනවා, තථාගතයන් වහන්සේ, ඔබ වහන්සේගේ ධර්මය තුල භික්ෂු භික්ෂුණීන් ඉන්නවා. සාමාන්‍යයෙන් සිංහලක් නෙමෙයි, භික්ෂුන් භික්ෂුණීන් අටසිල් දසසිල් රකින්න අය. ඔබගේ ශාසනය තුල උපාසක උපාසිකාවන් ඉන්නවා. මේ ඔබ මම වගේ අය සිංහලක් නෙමෙයි. හැබැයි ඔබට මමට එකපාර උපාසකෙක් උපාසිකාවක් වෙන්න බෑ. එහෙනම් පංචශීලය ආරක්ෂා කරන කෙනෙක් බවට පත් වෙන්න ඕන. ප්‍රාණඝාත අකුසලෙන් වැළකීලා, සොරකම් කිරීමෙන් වැළකීලා, වැරදි කාම සේවනයෙන් වැළකීලා, බොරු කීමෙන් වැළකීලා, කේලම් කීමෙන් වැළකීලා, හිස් වචන කීමෙන් නිසා පරුෂ වචන කීමෙන් වැළකීලා, මත්ද්‍රව්‍ය මත්පැන් භාවිතයෙන් වැළකීලා ජීවත් වෙන කෙනෙක් බවට පත් වෙන්න ඕනේ. එතකොට මේ වගේ උපාසක උපාසිකාවට භික්ෂු භික්ෂුණීනියකට අපගේ යක්ෂයන්, ප්‍රේතයන්, භූතයන්, ගන්ධර්වයන්, නාගයන් ඇවිල්ලා කරදර කරනවා නම්, ජීවිතේ එපා කරනවා නම්, ආර්ථිකයෙන් වටලා දානවා නම්, තමන්ගේ ව්‍යාපාර කඩාකප්පල් කරනවා නම්, තමා වැරදි මාර්ගවල යොමු කරනවා නම්, අන්න අතරේ විරසක වීම ඇති කරනවා නම්, අපකීර්ති ඇති කරන්න උත්සාහ කරනවා නම්, ඔබ කම්මැලි කරනවා නම්, ඔබ බලාපොරොත්තු වන දේ ඊට නොවන කෙනෙක් බවට පත් කරනවා නම්, ඔබ උපාසක උපාසිකාවක් නම් මේ ආටානාටි සූත්‍රය හඬ නගලා සත්ගායනා කරන්න කිව්වා. එතකොට චාතුර් මහරජගේ දිව්‍ය ලෝකේ අපේ වෙනම යක්ෂාධිපති වෙනම කණ්ඩායමක් ඉන්නවා. මෙවැනි උත්තම හොඳ පුද්ගලයන්ට, උපාසක උපාසිකයන්ට, භික්ෂු භික්ෂුණීන් කරදර කරන අයව අල්ලගෙන ගිහිල්ලා හිර කරලා දාන්න. ඒ බුදුරජාණන් වහන්සේ සත්‍යයක් ලෙස පිළිගත්තා. සංඝයා වහන්සේලාට අනුමත කළා මෙය නිතර ප්‍රගුණ කරන්න කියලා. ඒ විතරක් නෙමෙයි, මේ කල්පයේ කෝටියක් ලක්ෂ සක්වලයන්හි
ජීවමානව බලය පවත්වන සූත්‍රයක් තමයි මේ ආටානාටිය සූත්‍රය. එහෙමනම් ඔබ අනිවාර්යෙන්ම පළමුව ඔබ විවාහවක නම් අනුන්ගේ ගැටලු ගෙදරට ගෙනල්ලා තම බිරිඳත් එක්ක සාකච්ඡා කරන්න යන්න එපා, ස්වාමියාත් එක්ක සාකච්ඡා කරන්න යන්න එපා. හේතුව ඔබ දෙදෙනා මත දෙකකට ඇවිල්ලා විරසක වෙන්න පුළුවන්. ඒ තුල ඔබ දෙදෙනාගේ සාමකාමීත්වය නැති වෙන්න පුළුවන්. දෙවෙනි කරුණ තමයි ඔබගේ බිරිඳ හෝ ස්වාමියා අසනීප වෙන්න පුළුවන්. කියනවනේ ගෙයක් ස්වර්ග රාජ්‍යයක් වෙන්න ඕනේ. අපරි හරි හම්බ කරලා පිට ගිහිල්ලා මහන්සිලා නිවසකට එද්දී ඒ නිවසේ ස්වර්ග රාජ්‍ය බඳු තැනක් නොවුනොත් මොකද වෙන්නේ? ඒක අපායක් බවට පත් වෙනවා. හැබැයි අපායක් බවට පත් වෙන්නම කොමන වරදක් කරන නිසාද? වැරදි කාම සේවනයට ඔබ යොමු වුණොත් පමණයි. ඒ නිසා පංච සීලෙම ආරක්ෂා කරගත්තොත් දැන් මම ඉස්සලා කිව්වා අමනුෂ්‍ය දෝෂයක් ඇති වෙන්න පුළුවන් කියලා. ඒ අමනුෂ්‍යන්ට ඔබ ග්‍රහණය කරගන්න හම්බ වෙන්නේ නැහැ. එහෙනම් ඔබට ජීවිතේ දිනන්නක් බවට පත් වෙන්න පුළුවන්. ඇයි මම මෙහෙම මෙච්චර වෙලා කියන්නේ සිංහලක් නෙහිමියනි? මන්ද මේ විපරිත රාජෝග තත්වය සිංහලක් නෙහිමියනි අටවැන්නේ මීන රාශිගත වෙලා ඔබගේ ජීවිතය තුළ උසස්ම තත්වයකට ඔබගේ නම ඔබගේ පෞරුෂත්වය ගෙනියන්න බලාගෙන ඉන්නවා. සමාජ තුළ යහපත් මිනිසෙක් විදිහට ප්‍රසිද්ධිය ලබන්න ඉඩ දෙනවා. තමා කරන කියන ව්‍යාපාර කටයුතු වලින් ඉහළම තත්ත්වයට ඔබ ගෙනියන්න සූදානම්ෙන් ඉන්නවා. ඒ දී ලබන්න ඔබ සූදානම් වෙන්න ඕනේ. ඔබගේ මනසේ එන මාර පාර්ශ්වික සිතුවිලි ඔබ අනිවාර්යයෙන්ම අයින් කරන්න ඕනේ. ඒ සඳහා මම දැන් ඔබට ඔබගේ කර්මයට අනුව ඔබ කළ යුතු දේ ගැන දැන් කියන්නයි සූදානම. සිංහලක් නෙහිමියනි. හැබැයි ඔබට කර්මයට අනුව ජීවත් වෙන්න ඔබට පුළුවන් වුණොත් දැන් මම මෙපමණ වලා කීවේ ඔබගේ ගති පැවතුම් තුල ඔබගේ හැසිරීම රටාව තුල ඔබට ලැබිය හැකි දේ. කර්මයක් කියලා දෙයක් තියෙනවනේ. ඔබ පෙර ආත්මවල කරපු කුසල් අකුසල්. දැන් මම කතා කරන්නේ අකුසල් ගැන නෙමෙයි. පව් ගැනත් නෙමෙයි. ඔබ මෙවැනි කුසලයක් කරලා තියෙනවා නම් ජීවිතය තුළ මෙවැනි පින් කුසල් මේ ආත්ම තුලදීත් ඔබ කරලා තියෙනවා නම් තමාගේ මවට හිතවත් වෙනවා. මවගේ හිත රිද්දලා නැහැ. වචනයකින්වත් ක්‍රියාවකින්වත් ගෙදර නිතරම සාමකාමී පුද්ගලෙක් වෙලා තියෙනවා. මවගේ ආශිර්වාද නිරන්තරයෙන්ම ලබලා තියෙනවා. සුභා ධර්මයට ගහකොළට ආශිර්වාද කරනවා. තමන් ඉපදුණු රටට, ගමට, ප්‍රදේශයට, තමාගේ නිවසට වනිචා කරන කෙනෙක් නෙමෙයි, දැඩි ආදරයක් කරන කෙනෙක්, දියුණුව ඔවුන් වෙනුවෙන් දියුණුවට කැප වෙන කෙනෙක් බවට පත් වෙලා තියෙනවා. මව් පාර්ශ්වයේ ඥාතින්ව රැක බලා ගන්න කෙනෙක් බවට පත් වෙලා තියෙනවා. නිතරම අවංකත්වයෙන් යුතුව පරාර්ථකාමී ගතියෙන් යුතුව පුරුෂ වීර්යයෙන් යුතුව වැඩ කටයුතු කරලා තියෙනවා. තමාගේ බාල සහෝදර සහෝදරයන්ට මඟ පෙන්වන්නේ බවට පත් වෙලා තියෙනවා. නිතරම උත්සාහවන්තයන්ට උදව් උපකාර කරලා තියෙනවා. ඒත් එක්කම අසල්වැසියන් සමග සාමකාමීව ජීවත් වෙලා තියෙනවා. ඔබගේ දැනුම අනිත් අයත් එක්ක ඔබ ෂෙයා කරගෙන තියෙනවා. බෙදා හදාගෙන තියෙනවා. ඔබගේ දැනුම අනිත් අයගේ දියුණුවෙන් ඔබ පරිත්‍යාග කරලා තියෙනවා. කිසි කෙනෙක් එක්ක තරහ වෙලා නැහැ. ලිංගතුව ආදරෙන් ඔබ ජීවත් වෙලා තියෙනවා. එහෙම වුණොත් ඔබට අනිවාර්යයෙන්ම මේ ජීවිතය තුළ ඔබට පහසුවෙන්ම ඔබගේ කර්මයට අනුව ඔබගේ ජීවිතය ඔබට සාර්ථක කරගන්න පුළුවන් බවක් ඔබට ඇති කරගන්න පුළුවන්. ඒ කොහොමද? ඔබ මම මේ කියන ගති ලක්ෂණ ඔබට තිබ්බනම් ඔබගේ අවංකත්වය, ඔබගේ පරාර්ථකාමී අදහස්, පුරුෂ වීරෙන් යුතුව වංක වෙන්නේ නැතුව ආත්මාර්ථකාමී ගතිගුණ වලින් බැහැරව තමාගේ බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ කරගන්න ඒකායන පරමාර්ථයෙන් ක්‍රියාත්මක වෙන්නේ බවට පත් වුණොත්, අනිත් අයට එකට එක නොකරන කෙනෙක් බවට පත් වුණොත්, ඔබගේ නුවණ ඔබට මෙන්ම අන් අයගේදී යහපත පිණිස ඔබට මේ ආත්මය තුළ යොදවන කෙනෙක් නම් ඔබ අනිවාර්යයෙන්ම මං ඔබට කියනවා
පෙර කර්මය තුල ඔබට මේ කියන ගුරු කියන ග්‍රහයා මිතුන රාශි ගත වීම හේතු කොටගෙන මෙතෙක්කල් නොලැබී ගිය උරුම දෑවැදි කොටස්කාර ව්‍යාපාරයෙන් ලැබෙන ලාභ ලැබීමට තරම් ඔබ වාග්යවන්ත වෙනවා. හදිසි ධන ලාභ වලට ඔබට හිමිකම තියෙනවා. ගේ තුර ඉඩකඩම් දීපොළවල යාන වාහනවල දියුණුවක් ඇති කරගන්න පුළුවන්. උත්සාහය තුළ දියුණුවන්නේ බවට පත් වෙනවා. ඔබ කරන කියන දේ ඉගෙනීම සම්බන්ධයෙන් සාර්ථක කරනවා. ඒ නිසා පැහැදිලිවම ඔබ බුදුගුණ අර්ථයත් එක්ක සිහි කරන්න. බුදුගුණ අර්ථයත් එක්ක සිහි කරද්දී ඔබට කිසිම වැරදි දෙයක් කරන්න හෝ අකුසලයේ පිළිබඳ හෝ මාරපාර්ශික සිතවිලි ඔබගේ මනසට එන එකෙන් වළක්වනවා. ඒ සිතුවිලි බැහැර කරනවා. එතකොට ඔබගේ මනස හරි පිරිසිදුයි. ඒ පිරිසිදු සිතුවිලි තුළ ඔබට ඔබගේ ඉදිරිය මේ වර්ෂයක කාලය ඔබට බොහෝ තහවුරු කරගෙන ස්ථිර කරගෙන ඔබගේ ජීවිතයේ ජයග්‍රහණය කරා ඔබට යන්න පුළුවන්. බුදුගුණ අර්ථයත් එක්ක මෙසේ සිහි කරන්න. ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාන් වහන්සේ රාගයේ මෝහය දෙවේසිය සහ මුලින්ම දුරු කළ බැවින්ද සියලු කෙලෙස් සතුරන් පරාජය කළ බැවින්ද සියලු ආශ්‍රවෙන් නැති කළ බැවින්ද සංසාර චක්‍රයේ අරටුව සිදුලුව බැවින්ද සියලුම ලෝවැසියන්ගේ ආමිෂ පූජා ප්‍රතිපත්ති පූජා පිළිගැනීමට සුදුසුෙක් වූ හේින්ද රහසින්වත් පවු නොකරන හින්ද ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාන් වහන්සේ අරහන් වනසේක. අරහන් නැමැති බුදු ගුණයට මාගේ নমස්කාරය වේවා. මාගේ ජීවිතයද කැප කරමි පූජා කරමි පූජා වේවා. ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාන් වහන්සේ කිසිවෙකුගේ ගුරු උපදේශකත්වයක් නොපතාම තමන් වහන්සේගේම නුවණින් ඉපදීම දුකක්, ජරාවටපත් වීම දුකක්, ලෙඩ රෝග වැළඳීම දුකක්, ප්‍රියවත් වස්තුන්ගෙන් ප්‍රිය පුද්ගලයන්ගෙන් වෙන්වීම දුකක්, අප්‍රිය පුද්ගලයන් අප්‍රිය වස්තුන් හා එක්වීම දුකක්, හඬා වැළපීමට ශෝකයටපත් වීම දුකක්, මරණයටපත් වීම දුකක්, තමන් කැමති දේ ඉටු නොවීම දුකක් ලෙස දුක්ඛ ආර්ය සත්‍ය අවබෝධ කරගත්තා. පුනර්භවය ඇති කරන ආස්වාදයෙන් ඇලෙන ඒ තැන් වහා සතුටින් පිළිගන්නා වූ යම් තණ්හාවක් ඇද්ද ඒ තණ්හාව භව තණ්හාව, විභව තණ්හාව, කාම තණ්හාව ලෙස දුක්ඛ සමුදය ආර්ය සත්‍ය වශයෙන් අවබෝධ කරගත්තා. මේ භව තණ්හාව, විභව තණ්හාව, කාම තණ්හාව ඉතිරියක් නොමැතුව, ශේෂයක් නොමැතුව නොවැල්මෙන් නිරුද්ධ කිරීමට, දුරු කිරීමට, නැති කිරීමට, ආලය රහිත කරවීමට දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය අවබෝධ කරගත්තා. දුක නැති කිරීම පිණිසම පවතිනා ප්‍රතිපදාව නැමැති ආර්ය සත්‍ය අවබෝධ කරගත්තා. ඒ කියන්නේ දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදා ආර්ය සත්‍ය අවබෝධ කරගත්තා. මෙසේ කෙලෙස් ප්‍රහාණය කළා චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන අන්නයට අවබෝධ කළ බැවින් ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධ වනසේක. සම්මා සම්බුද්ධ බුදු ගුණයට මාගේ নমස්කාරය වේවා. මාගේ ජීවිතයද කැප කරමි පූජා කරමි පූජා වේවා. ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ අසීමිත ප්‍රඥාවෙන් යුක්ත වනසේක. විශිෂ්ට ඥානයෙන් යුක්ත වනසේක. අසීමිත ප්‍රඥාව කියන්නේ හොඳ නරක වෙන් කරලා හඳුනා ගන්න පුළුවන් නුවණ. නරක හතැරලා නිරතුරුව හොඳ සමග ගමන් කරනවා. කුසලයේ අකුසලයේ වෙන් කරලා හඳුනා ගන්න පුළුවන් නුවණ. අකුසලයේ අතහැරලා නිරතුරුව කුසලයට එක්ක ගමන් කරනවා. විශිෂ්ට ඥානය කියලා කියන්නේ බුද්ධ ඥාන 10, විසරද ඥාන 10, බුද්ධ ඥාන 10, විසරද ඥාන මේ සියල්ල එකතු කොටගෙන බුදුරජාන් වහන්සේ 84000ක ධර්මස්කන්ධය දේශනා කළා වදාලා. සසර දුකින් ලෝක සත්‍ය මුදවා ගැනීම පිණිස ආර්ය ශ්‍රාංගික මාර්ගය අවබෝධ කරගත්තා. අවිද්‍යාව දුරු කළා, විද්‍යාව පූර්ණ කළා. තමන් වහන්සේගේ අවබෝධය තුළ හැසිරීමේ රටාව සකස් කරගත්තා. සීලය, සමාධිය, ප්‍රඥාව යන ත්‍රි විද්‍යාවෙන්ද, අෂ්ට විද්‍යාවෙන්ද, 15 චරණ ධර්මයන්ගෙන් පූර්ණ වූ බැවින් ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාන් වහන්සේ විද්‍යාචරණ සම්පන්න වනසේක. විද්‍යාචරණ සම්පන්න බුදු ගුණයට මාගේ নমස්කාරය වේවා. මාගේ ජීවිතයද කැප කරමි පූජා කරමි පූජා වේවා. ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාන් වහන්සේ දෙතිස් පුරුෂ ලක්ෂණයෙන් යුක්ත වූද, ෂට්වර්ණයෙන් බබලන්නා වූද, රන්වන් පැහැ ඇති
අති සෝභමාන සුන්දර රූපකාය සම්පත්තියක් තිබූ බැවින්ද සුන්දර සොඳුරු ලෙසින් සතර ඉරියව් පවත්වාගෙන ගිය බැවින්ද සුන්දර සොඳුරු ගමන විලාසයක් තිබූ බැවින්ද බුදුරජාන් වහන්සේ ගමනේ වඩිනා විට පොළවේ උස්තැන් පහත් වී පහත්ැන් උස් වී සම්මා සම්බුද්ධ සිරිපතුල පත්ත කරන ස්ථානයේ මනා සමතලා වී පිරිසිදු වී ගමනේ පහසු සැලසෙනවා. වඩිනා බුදුන් දිහා බලාගෙන දෙවරු නමස්කාර කරගෙන සිටිනවා. බුදුන් වඩිනා මග දෙපස ඇති ගස් කොළවල ලස්සනට මල් පිපිලා පරිසරයේම චමත්කාර කරනවා, ලස්සන කරනවා. බුදුන් වදාළ වචන සෝභමාන වුණා, සුන්දර වුණා, මෛත්‍රී සාගත වුණා, මුදිතාවෙන් යුක්ත වුණා, කරුණාවෙන් යුක්ත වුණා, උපේක්ෂාවෙන් යුක්ත වුණා. පෙර සිදු දෙයක් මේ බුදුරජාන් වහන්සේ වදාළේ, අර්ථවත් දෙයක් මේ වදාළේ, සත්‍ය දෙයක් මේ වදාළේ. ලෝක සත්‍යයේ පින මෝරණු පිණිස අවස්ථානුකූල බුදුරජාන් වහන්සේගේ වචනය වදාලා. සතර දුකින් ලෝක සත්‍යය මුදවා ගනු පිණිස ඒ භාග්‍යවතුන් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාන් වහන්සේ තමන්ගේ විශිෂ්ට ඥාණයෙන් අවබෝධ කරගත් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ප්‍රතිපදාවට පිවිස නූපන් ධර්මයේ උපද්දවා ගන්මින් මාර්ග ප්‍රතිඵල ලැබමින් සුන්දර සුන්දර ලෙසින් නිර්මාණ අවබෝධත්වයට පත් වූ බැවින් මේ භාග්‍යවතුන් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාන් වහන්සේ සුගත වනසේක. සුගත නැමැති බුදු ගුණයට මාගේ නමස්කාර වේවා. මාගේ ජීවිතයද කැප කරමින් පූජා කරමින් පූජා වේවා. ඒ භාග්‍යවතුන් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත්වන මොහොතේ මේ ලෝකය රූප ලෝකේ, අරූප ලෝකේ, කාම ලෝකේ යන ලෝක ත්‍රිත්වකින් තු සෑදී තිබුණ බව අවබෝධ කරගත් හේින්ද ඒහා සමාන අවබෝධ තිබූ තමන් වහන්සේ සමාන කෙනෙක් මේ සක්වලවත් කෝටියක් ලක්ෂ සක්වලවත් නොසිටින බවද අවබෝධ කරගත්තා. තමන් වහන්සේ උපත ලැබූ මේ සක්වල හිරුසඳු පායන පරාසය තුළ සතර අපායක්, මනුෂ්‍ය ලෝකයක්, දිව්‍ය ලෝක 6ක්, රූපී බ්‍රහ්ම ලෝක 16ක්, අරූපී බ්‍රහ්ම ලෝක 4කින් යුක්ත තල 31කින් යුක්තව නිර්මාණ වෙච්ච සක්වලක් බව අවබෝධ කරගත්තා. එලෙසම දසදහසක් සක්වලයන්ද බුද්ධ පහස ලැබූ දසදහසක් සක්වලයන්ද මෙවැනි තල 31කින් නිර්මාණ වූ සක්වලයන් බව අවබෝධ කරගත්තා. එලෙසම බුද්ධ ආඥාව පැතිරී ගිය අවිච්ඡේ සිට භවග්‍රේ දක්වා ලෝක කෝටියක් ලක්ෂ සක්වලයන්ද තල 31කින් යුක්ත නිර්මාණ විත්ත සක්වලයන් බව අවබෝධ කරගත්තා. සීල සත්ත්ව ලෝකෙන්, අවකාශ ලෝකෙන්, සංස්කාර ලෝකෙන් මනා ලෙස අවබෝධ කරගත්තා. සත්වයාගේ සංසාරගත ජීවන චක්‍ර රටාව. ඒ කියන්නේ ඉපදීම, ජීවත් වීම, මරණය, නැවත ඉපදීම මනා ලෙස අවබෝධ කරගත්තා. ස්කන්ධ ධාතු ආයතන වශයෙන් ලෝකය කරේ යම්කිසි බැඳ ගැනීමක් ඇද්ද? චේතනාත්මක අඩිටන් කිරීමක් ඇද්ද? කෙලෙස් ශරීර අභ්‍යන්තරයක්ද? ඒවා හොඳින් දකිමින් ඒවා නිරුද්ධ කරමින් ඒ මත නොවැළෙමින් නිදහස් ලෝකය සමග ජීවත් වූ බැවිනේ භාග්‍යවතුන් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ ලෝක විදූ වනසේක. ලෝක විදූ බුදු ගුණයට මාගේ නමස්කාරය වේවා. මාගේ ජීවිතයද කැප කරමින් පූජා කරමින් පූජා වේවා. ඒ භාග්‍යවතුන් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ සීලය, සමාධිය, ප්‍රඥා, විමුක්තිය, විමුක්ති ඥාන දර්ශන යන පංච ගුණ ධර්ම වලින් පූර්ණ වූ බැවින්ද ඒ හා සමාන පංච ගුණ ධර්මයෙන් පූර්ණ වූ තමන් වහන්සේ සමාන කෙනෙක් මේ සක්වලවත් කෝටියක් ලක්ෂ සක්වලවත් නොසිටී බැවින්ද ඒ භාග්‍යවතුන් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ අනුත්තර නම් වනසේක. ඒ භාග්‍යවතුන් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ තමන්ගේ 이르ති ප්‍රතිහාරය තුල, ආදේශන ප්‍රතිහාරය තුල, අනුශාසනීය ප්‍රතිහාරය තුල බඹුන්, මරුන්, දෙවියන්, ශ්‍රමණයන්, මනුෂ්‍යයන් සහිත ලෝකයා දමනය කිරීමට සමත් වූ බැවින් පුරුෂ ධම්මසාරථි වනසේක. අනුත්තර පුරුෂ ධම්මසාරථි බුදු ගුණයට මාගේ නමස්කාරය වේවා. මාගේ ජීවිතයද කැප කරමි, පූජා කරමි, පූජා වේවා. ඒ භාග්‍යවතුන් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ දෙව් මිනිස් ලෝකයට ධර්මයෙන්, අර්ථයෙන් අනුශාසනා කරන ලද එකම ශාස්ත්‍රඥ වහන්සේ වනසේක. සීල ලෝක සත්‍යය පවේ වලක්වා, අකුසලයේ වලක්වා, අයහපතේ වලක්වා, අධර්මයේ වලක්වා, ගුණයේ පිහිටවා, කුසලයේ පිහිටවා, යහපතේ පිහිටවා, ධර්මයේ පිහිටන ලද එකම මුනිంద్రයන් වහන්සේ වෙනසේක. මේ ලෝකේ පුරාටම දුකක් තිබෙන බවත්, දුකට හේතුව තෘෂ්ණාව බවත්, තෘෂ්ණාව ප්‍රහාණය කිරීමට චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත යුතු බවත්, චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීමට වචනය සුචරිත කරගෙන, කය සුචරිත කරගෙන, මනස, සිතුවිලි අරමුණු සුචරිත කරගෙන, සීල සමාධි ප්‍රඥා ප්‍රතිපත්තිවල පිහිටමින් රාගය, මොහය, දෙවේසිය දුරු කරන ඍජු ආර්ය අෂ්ටාංගික මාර්ග ප්‍රතිපදාව තුළ ගමන් කරමින් මාර්ගඵල ප්‍රගුණ කරමින් නූපන් ධර්මයේ උපද්දවා ගනිමින් නිර්වාණ අවබෝධත්වයට යන මාර්ගය සරල ලෙසින්, අර්ථවත් ලෙසින් දෙව් මිනිස් ලෝකයට පෙන්වා දුන් බැවින් ඒ භාග්‍යවතුන් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ සත්තා දේව මනුස්සාන වනසේක. සත්තා දේව මනුස්සානන් බුදු ගුණයට
මාගේ නමස්කාරය වේවා. මාගේ ජීවිතයද කැප කරමි පූජා කරමි පූජා වේවා. ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ දුක්ඛ ආර්ය සත්‍ය අවබෝධ කරගස්සේක. දුක්ඛ සමුදය ආර්ය සත්‍ය අවබෝධ කරගස්සේක. දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය අවබෝධ කරගස්සේක. දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදා ආර්ය සත්‍ය අවබෝධ කරගස්සේක. තමන් වහන්සේ විසින්ම අවබෝධ කරගෙන අන් අයටද අවබෝධ කළ බැවින් ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ බුද්ධ වනසේක. බුද්ධ නැමැති බුදු ගුණයට මාගේ නමස්කාරය වේවා. මාගේ ජීවිතයට කැප කරමි පූජා කරමි පූජා වේවා. ඒ භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ රාගය මෝහය ද්වේෂය සහ මුලින්ම නසා දමා සම්මා සම්බුද්ධත්වයට පත් වුණුසේක. මේ ලෝකයේ තියෙන සියලුම ආගම් නම් වශයෙන් හඳුනාගෙන නාම වර්ගයන් වශයෙන් බෙදා දැක්වීමට සමත් වුණුසේක. මෛත්‍රිය, මුදිතාව, කරුණාව, උපේක්ඛාව යන සතර බ්‍රහ්ම වීර්ණයන්ගෙන් පූර්ණ වූසේක. සාර සංකීය කල්ප ලක්ෂ තිස්සේ පෙරම් පුරමින් පාරමී පුරමින් රැස් කරගත් අප්‍රමාණ පින් කුසල් වලින් ආලෝකමත් වුණුසේක. අනන්ත වූ වරහන් බුදුගුණය, සම්මා සම්බුද්ධ බුදුගුණය, විද්‍යාචරණ සම්පන්න බුදුගුණය, සුගත බුදුගුණය, ලෝකවිදූ බුදුගුණය, අනුත්තර පුරුෂ ධම්මසාරථී බුදුගුණය, බුද්ධ බුදුගුණය දරා සිටීම තරම් භාග්‍යවන්ත වූ බැවින් භගවා වනසේක. භගවා නැමැති බුදුගුණයට මාගේ නමස්කාර වේවා. මාගේ ජීවිතයද කැප කරමි පූජා කරමි පූජා වේවා. මෙලෙස අර්ථවත් ලෙස බුදුගුණ සිහි කරන්න. එදා ඒ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ පුන් පොහෝ දිනක විසාකා උපාසිකාවට මේ දේ වදාළේ. විසාකාවනි, මිනිස්සෙකුගේ මනස අකර්මණ්‍ය වෙනවා නම්, මාර පාර්ශව සිතුවිලි ඇවිල්ලා මනස කඩා වැටෙනවා නම්, ඒ තුල තමා ජීවිතේ පවා එපා වෙනවා නම්, තමා අවාසනාවන්තෙක් කියලා හිතෙනවා නම්, ඒ මාර පාර්ශික සිතුවිලි පළවා හරින්න හොඳම දේ තමයි බුදුගුණ අර්ථයත් එක්ක සිහි කරන්න. බුදුගුණ අර්ථයත් එක්ක සිහි කරද්දී කිසිම මාර පාර්ශික සිතුවිල්ලකට, අතීතයේ සෝගජනක සිතුවිල්ලකට ඔබගේ මනස ගොදුරු කරගන්න බෑ. බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ශක්තිය ඔබ මනසින් මෙනෙහි කරන විටම ඔබ ස්වභාව ධර්මයත් එක්ක එකට එකතු වෙනවා. බුද්ධ ශක්තියත් තුළ එකට එකතු වෙනවා. ඔබගේ මනස ශ්‍රේෂ්ඨ වෙනවා. මනස ඊටාම පිරිසිදු සිතුවිලි වලින් සෝභමාන වෙනවා. ඒ තුළ ඔබගේ ජීවිතේ ඔබ බලාපොරොත්තු වෙන දුකින් මිදීමේ මාර්ගය වෙත ඔබ ගමන් කරන්නෙක් වෙනවා. මධ්‍යස්ථ ලෙස සිතන්න පුළුවන් කෙනෙක් බවට පත් වෙනවා. සැප දුක එකසේ විඳමින් ඔබගේ ජයග්‍රහණය කරා ඔබට ලංවීමට ඔබගේ මනසේ සිතුවිලි අරමුණු ඔබට උදව් කරනවා. සිංහ ලග්න හිමියනි, ඔබ සැමට තෙරුවන් සරණයි. දෙවි පිහිටයි.